ඔයා දන්නවද ලෝකෙ මිල අධිකම බ්‍රෑන්ඩ් එකක් වෙන Apple සමාගම ඇයි හිටි හැටියම ඔවුන්ගේ ලාභම MacBook එක රිලීස් කළේ කියලා. මේක ඇත්තටම අපිට කරපු උදව්වක්ද එහෙම නැත්තම් අපේ සල්ලි ටික ගන්න දාපු තවත් මාකටින් උගුලක්ද. මේකේ නම MacBook Neo. මේක ඇතුලේ තියෙන්නේ iPhone එකක එන chip එකක්. හැබැයි මේකෙන් පුළුවන්ද ඔයාගේ ඔෆිස් වැඩ, YouTube වැඩ, එහෙමත් නැත්තම් graphic design වැඩ ටික කරගන්න. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාට කියනවා ස්පෙක්ස් විතරක් නෙවෙයි මේක ගන්න කලින් ඔයා දැනගත යුතුම රහස් පහක්. මේ ලැප්ටොප් එක ඇත්තටම තාම ලංකාවට ඇවිත් නෑ. හැබැයි ගොඩක් අය ඉන්ටර්නෙට් එකෙන් සහ YouTube එකෙන් දැකලා ලංකාවට ආපු ගමන් ගන්න බලාගෙන ඉන්නවා. 2026 මාර්තු මාසේ ලෝකෙට අඳුන්වා දුන්න මේ MacBook එකේ මිල වෙන්නේ $599ක්. අමතක කරන්න එපා මේකේ version දෙකක් එනවා. 256GB එක $599ක් වෙනවා. ඒ වගේම තමයි 512GB එක $699ක් වෙනවා. ඒ කියන්නේ ලංකාවේ මුදලින් ආසන්න වශයෙන් ගත්තොත් එහෙම වාට මේක 2,80,000යි 2,20,000 අතර මුදලකට ගන්න පුළුවන් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. Apple laptop එකක් මේ තරම් අඩු ගානකට දෙනවා කිව්වහම ඕන කෙනෙක්ට ආසාවක් ඇති වෙන එක සාමාන්‍යයි. ඒත් අපි බලමු මේක ඇතුලේ තියෙන ඇත්තම தත්ත්වය මොකක්ද කියලා. මේක තියෙන පළවෙනි රහස තමයි මේකේ performance එක. මේක පණ ගැහෙන්නේ A18 Pro කියන හරියටම කිව්වොත් iPhone 16 Pro එකේ තියෙන chip එකකින්. ෆෝන් එකක chip එකක් laptop එකකට දැම්මහම ඒක ලොකු අවුලක් වෙයි කියලා ගොඩක් අය හිතුවත් මේ chip එක පරණ M1 chip එකට වඩා හොඳට වැඩ කරනවා කියලා මේ වෙනකොටත් ලෝකෙ පුරාම reviews ලා ඔප්පු කරලා ඉවරයි. හැබැයි අමතක කරන්න එපා මේක එන්නේ 8GB RAM එකක් එක්ක. හැබැයි අමතක කරන්න එපා අපි මේ කතා කරන්නේ Windows ගැන නෙවෙයි අපි මේ කතා කරන්නේ Apple ගැන. Apple වල 8GB කියලා කියන්නේ ඔයාට ගොඩක් හොඳ ස්මූත් performance එකක් ගන්න පුළුවන් RAM memory එකක්. ඉතින් මේක Apple වලට ආවට පස්සේ මම පෞද්ගලිකව විශ්වාස කරනවා හොඳ RAM capacity එකක් කියලා. ඒ වගේම තමයි මම අර ඔයාලට මුලින් කිව්වා වගේ මේක 256GB storage එකක් එක මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් 512GB storage එකක් එක මිලදී ගන්න පුළුවන්. මේ laptop එක මම පෞද්ගලිකව පාවිච්චි කරලා නැහැ. ඒ වුණත් දැන්ට තියෙන නිල තොරතුරු වලට අනුව ඔයා එකපාර apps ගොඩක් ඕපන් කරන වැඩ කරන කෙනෙක් නම් එහෙම නැත්නම් 4K videos editing කරන කෙනෙක් නම් මේක ඔයාට ගැලපෙන්නේ නැහැ. ඒත් ඔයා සාමාන්‍ය ඔෆිස් වැඩ, coding, social media updates එහෙම නැත්නම් ඉගෙන ගන්න වැඩවලට laptop එකක් හොයන කෙනෙක් නම් මේ performance එක ඔයාට හොඳටම ප්‍රමාණවත්. දෙවෙනි රහස තමයි මේකේ display එක සහ design එක. Apple කිව්වහම කවුරුත් බලාපොරොත්තු වෙන ප්‍රීමියම් පෙනුම මේකෙත් ඒ විදිහටම තියෙනවා. සම්පූර්ණයෙන්ම රීසයිකල් කරපු ඇලිමිනියම් වලින් හදපු මේ ලැප්ටොප් එක අඟල් 13.3ක ලික්විඩ් රෙටිනා ඩිස්ප්ලේ එකකින් සමන්විත වෙනවා. ඒ වගේම තමයි 500 nits brightness එකක් තියෙන නිසා එළියේ ඉඳන් වැඩ කරද්දී වුණත් ඔයාට හොඳට මේකේ ඩිස්ප්ලේ එක පේනවා. හැබැයි Apple සමාගම මේකේ මිල අඩු කරන්න ගහපු ප්‍රධානම ගැටයක් මෙතන තියෙනවා. ඒ තමයි ඩිස්ප්ලේ එකේ වටේ තියෙන කළු පාට බෝඩ් එක. අපි කියන්නේ bezel එක කියලා. සාමාන්‍ය MacBook Air එකට වඩා ටිකක් ලොකුයි. ඒ නිසා පෙනුමෙන් මේක ටිකක් පරණ මොඩල් එකක් වගේ දැනෙන්න ලොකු ඉඩ කඩක් තියෙනවා. තුන්වෙනි රහස ගොඩක් අය කියන්නේ නැති කතාවක්. ඔයා රෑට ලැප්ටොප් එකේ වැඩ කරන කෙනෙක් නම් MacBook Neo එකේ ඔයාට ලොකු හිසරදයක් වෙන්න පුළුවන්. මොකද මේකේ කීබෝඩ් එකට බෑක්ලයිට් දීලා නැහැ. ඔයා රෑට අකුරු ටයිප් කරන්න ගියපුවාම මේක මාරම කරදරයක් වෙන්න පුළුවන්. හැබැයි ඔයා 512GB එකක් ගත්තොත් ඔයාට මේ ප්‍රශ්නේ විසඳගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි කනෙක්ටිවිටි ගැන කතා කරද්දි මේකේ තියෙන්නේ USB-C පෝට් දෙකක් විතරයි. ලැප්ටොප් එක charge කරන්න එකක් පාවිච්චි කරාම ඉතුරු වෙන්නේ එක පෝට් එකයි. අනිවාර්යයෙන්ම ඔයාට වෙනම USB hub එකක් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. mouse එකක්, pen එකක් පාවිච්චි කරන්න ගියොත්. මේ වගේ තැන්වල තමයි Apple සමාගම එයාලගේ ලාභය තියාගෙන ඉන්නේ. හතරවෙනි රහස තමයි මේකේ battery life එක. fanless design එකක් නිසා මේක කිසිම සද්දයක් නැතුව වැඩ කරනවා වගේම Apple සමාගම කියන විදිහට පැය 15කට වඩා වැඩි කාලයක් එක දිගට බැටරිය පාවිච්චි කරන්න පුළුවන්. මේක ඇත්තටම entry level laptop එකකට මාරම වාසියක්. ඉතින් පස්වෙනි රහස විදිහට අපි බලමු මේක ඇත්තටම වටිනවද කියලා. ඔයා තාක්ෂණයට ආදරය කරන Apple ecosystem එකට අඩු වියදමකින් යන්න හිතන් ඉන්න කෙනෙක් නම් නැත්තම් දවස පුරාම එහා මෙහා අරන් යන්න පුළුවන් සැහැල්ලු ලැප්ටොප් එකක් හොයන කෙනෙක් නම් MacBook Neo එක ලංකාවට ආපු ගමන් ගන්න එක ලාභදායක තීරණයක්.
හැබැයි මේක තියෙන අඩුපාඩු ඒ කියන්නේ කීබෝඩ් ලයිට් නැති එක, පෝර්ට්ස් අඩු එක සහ 8GB RAM එක විතරක් තියෙන එක ඔයාගේ වැඩවලට බාධාවක් නම් අනිවාර්යයෙන්ම තව ටිකක් මුදල් එකතු කරලා MacBook Air එකට යන එක තමයි වඩාත් නුවණට හුරු. ඉතින් ඔයා මොකද හිතන්නේ? ලංකාවට ආවම මේ ලක්ෂ දෙකේ Apple MacBook එක ගන්න ඔයා ලෑස්තිද? ඔයාගේ අදහස අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ වැදගත් තාක්ෂණික තොරතුරු ඉගෙන ගන්න අපේ channel එක subscribe කරන් යන්න අමතක කරන්න එපා. මම කවිඳු. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.